What is මොකද වෙන්නේ? හරි. Welcome කියලා පිළිගන්නවා එහෙනම් මගේ YouTube channel එකට ආව සාදරයෙන්. අපි යමු අපේ ගේම් ප්ලේ එකට. ගේම් එකේ නම තමයි Granny's Silent Residence. හරි මචං, එහෙනම් ලැග් එකක් එනවා මචං, ගණන් ගන්න එපා. මේ ස්ක්‍රීන් රෙකෝඩ් දාපු නිසා මචං මේ පොඩි ලැග් එකක් යන්නේ, ගණන් ගන්න එපා. මේ බං හරි යමන් ගේම් එකට. අරපන් දොර. අන්න හරි. මේ ගේ ලස්සනයි නේ බං. මේ මොකද්ද බං මේ? අන්න මචං හෙවණැල්ල. අපි බය වෙයි යුව්වට. අම්මට. වැහුව දොර. මේ මොකෙද්ද බං මේ? ඇයි බං මේ? වලිප්පු හැදිලා උඹට? උන් මහා සෝනාගේ අම්මගේ පුතාද කොහෙද මුන්? You didn't have to cut me off. I could never thought we were nothing. හරි හරි, ඉතින් මහා සෝනාගේ ලයිට් එකක් තියෙනවනේ. ඒක දාන් බලන්න. මූ නැති වෙයිද දන්නේ නෑ බං, එකපාරට ඇඟට පණියිද දන්නේ නෑ. අවුලක් නෑ. මොකද්ද බං කී කී හිටියේ බං? මහා සෝනාගේ අම්මගේ පුතා කියන්නේ ඉතින් මහා සෝනටම තමයි. හරි ඉතින් බං ඕව ගණන් ගන්න එපා. ඔය කියනකොට කියන ඒවා නේ බං. මේ මොකද මේ ගේම් එක මචං මේ ගහන්න ඕන බං ඔය හෙඩ්සෙට් එකකුත් දාගෙන මං හේතුව පොඩ්ඩක් ඉන්න බං. මෙන්න මේ දොර පොඩ්ඩක් අරගන්න. අරපන් මචං. මොකෙක් ඉඳී දන්නේ නෑ ඕක පල්ලි. අම්මට මොකක් මේ බං මේ මොකෙද්ද? අනේ අනේ අකේ ගාන්නේ බං කවුද බං මූ? අඩෝ ඇන්නනේ බං. ඊ බං පටන් ගත්තු ගමන්ම බං. අඩෝ ඇයි බං එහෙම කරේ බං? මුද්දකින් මූසලයා මූ හීන යන්නේ බං දැකලා තියෙන්නේ බං. මූ නම් මහා මුසක්කිලියෙක් බං. Yeah. ඊ යක් ඊ බං ඊ යක්ෂණියගේ හැටි බං. මොඩලින් කරපු එක්කෙනෙක්ද කොහෙද බං හිතන්නේ බං. බලපන් අර හැට් එකක් එහෙම දාලා. හැට් එකක් නෙවෙයි හැට් එකක් හොඳේ. හැට් හැට් අර තොප්පිය. මචං thanks මචං ඩ්‍රොප් කරාට. දැන් පලයන්. ස්තුතියි. අම්මට සිරි මෙන්න ගෙදර මචං. හරි එහෙනම්. ඔන්න මචං ඔය ෆොටෝ එක don't come here. එලකිරි. මචං මේකේ ස්ටෝරි යන්නේ බං මෙන්න මුගේ මේ ආච්චි ඉන්නවනේ. ඒ ආච්චි බං කී ආච්චි මෙන්න මේ මුන් ඉඳපු පරණ ගෙයක් මචං මේක. හරිද? ආච්චි කියලා තියෙනවා බං මෙන්න මේ ගෙදර හොල්මන් වෙනවා මෙහෙමයි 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 කියලා. හරිද? දැන් මූට මේ ගෙදර ඉන්න මේ හොල්මන හීනෙන් පේනවා. හරිද? දැන් ඒ හීන පේන නිසාම මූ දැන් ඒකේ අභිරහස මොකක්දයි කියලා බලන්න මේ ගෙදර යනවා. එතනින් එහාට මූට වෙන්නේ මොකක්දයි කියලා තමයි මේකෙන් කියන්නේ. මේ ඒ කියන්නේ මේ ගේම් එක. හරි. එහෙනම් ඉතින් ගේම් එක ගහමුකෝ. ලබ්බ මෙන්න මේ ඉස්සරහින් ඇතුළට යන බැරි ලයින් එකක් තියෙ මේ ලෑලි ගහලා පේන්නේ. ක්‍රෝබාර් එකක්වත් තියෙද්ද දන්නේ. සාමාන්‍ය හොරර් ගේම් එකක බං හැම ගේම් එකකම වගේ ක්‍රෝබාර් එකක් තියෙන. මෙන්න මෙතනින් යන්න පුළුවන් වගේ නේ. හරියට හරි. ෆියුස් හොයන්නේ අඩෝ බං. ටිප් එක කැඩලා කොහෙද බං? අම්මට. මහත්තයෝ හත්වලා මේ බං. කාර් එකට හෙනයක් ගැහුවද කොහෙද බං? ඇයි මලකඩ කාලානේ? බලු වැඩි. සුද්දා අවුලක් නෑනේ. බලපංකෝ බං ඉතින් මේක මුන්ගේ ගෙදර නම්. හරිද? දැන් මේක මුන්ගේ ගෙදර නම් ඇයි මූට බැරි මේ කාර් එක අරන් ගිහිල්ලා හදලා පදින්න? අන්න ඒකනේ බං. බලපන් ඉතින් කිසිම මෙව්ව එකක් නෑනේ බං. මේ දොර අරගෙන යමන් බලන්න එහා පැත්තේ. අර ගස් තියෙන පැත්තේ යන්න බැහැනේ. අරින්නත් බැහැ බං මෙහෙ. මොන හුන්නස් ගියද මන් දන්නේ. අඩෝ මෙන්න මේක එහාට ගියා. හරි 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 හරි. මේක මචං තල්ලු කරගෙන ගිහිල්ලා මේක උඩ නැගලා එහා පැත්තට පනින්න තියෙන්නේ. එලකිරි. දැන් ආවා වගේ නෙවෙයි යන්නේ කොහොම බං. හරි. යන එක බලා ගන්න පුළුවන්. දැන් මුලින්ම ගිහිල්ලා ෆියුස් එක හද ෆියුස් එක ටිප් එක හදලා ඉඳපන්. මචං උඹ මේක මේ මේ වීඩියෝ එක බං මෙච්චර වෙලා බලනවා නම් ලයික් කරපන් බං. උඹලා ඒ කුණු කමනේ බං මේ සේරටම මුල බං. නිකන් බලලා විතරක් ඉන්න එපා බං මේ ෆියුස් එක පොඩ්ඩක් ඉඳන් මේ ෆියුස් එක හදලා මම ඉතුරු ටික කියන්නම්. අඩෝ මං හිතුවේ ෆියුස් එකක් දාන වෙයි කියලා බං. ඒ හු. ඊ දැක්කද? ඒ උඹ කවුරු හරි දැක්කද කියාව මෙන්න මෙතනින් මොකෙක් හරි යනවා. දැක්කනම් කමෙන්ට් එකක් දාපන් හරිද? මේක මචං යනවා දැක්කනම් කමෙන්ට් එකක් දාපන් මචං අමතක නොකර. හරි මං මොකද්ද කිව්වේ? ආ ලයික් එක. බං නිකන් බලන්න එපා බං. දැන් උඹලා කඩෙන් බඩුවක් ගත්තත් දැන් ණයට හරි ණයට ගන්න පුළුවන්. ඒ පස්සේ සල්ලි දෙනවනේ බං. මේ අම්මට හුඩු මෙතෙන්ට හෙන ගහලා කොහෙද වාහනේට ගහපුවා. හරි මේ කඩෙන් දැන් උඹලා බඩුවක් ගත්තත් බං ඒක ණයට ගත්තත් ඒකේ සල්ලි පස්සේ දෙනවනේ බං. දැන් මේක බලලත් මේකට ලයික් එකක් දාපන් බං. නැත්තම් දැන් බැරි නම් පස්සේ හරි ඇවිල්ලා දාපන් බං. පවුනේ බං අපි. බලමු මේක මේව කරලා නේ. අම්මට සිරි. මේක බං මේ පරණ ගෙදරක් කියලා කිව්වට. ඈ? ඊ අන්න බං. මේකේ ජනේලය අස්සෙන් බැලුවට පස්සේ මෙන්න බං. මේ වහල මේ වෙන මොකද වහල නැතුව අහසනේ පේන්නේ බං. මේ ගේම් එක හදපු එකාට මං කියන්නේ නෑ. ආ මෙන්න මේක පළට වතුර වැටුණා බැරි පාර. වෝටර් ප්‍රූෆ් නොවෙනවා ඇති නොවෙනව නෙවෙයි. වෝටර් ප්‍රූෆ් නැතුව ඇති නේ ස්ලැබ් එක. මෙතෙන්ද ඔය අපි ආවේ නේ. හරි දැන් ඉතින් මේකේ අභිරහස හොයන්න නෑ ආවේ හොයාපන්කො ගිහිල්ලා. මේ පෙට්ටි වල සයිස් එක බං මුකුන් ඉන්නවද දන්නේ මේ වගේ අස්ස. අරපන් දොර. අම්මට අහු. අර මුලින්ම තිබ්බට වැඩිය මේක එහෙන මේ එකයි නේ බං. කරුවලයි නේ. ටෝච් එක නැද්ද උඹේ ගාව? අන්න මචං ෆෝන් එක ඇදලා ගත්තා. කොහින්ද බං ෆෝන් එක ආවේ? මේ බිත්ති වීදුරුද බං? මේ ඉන්න. අම්මට සිරි. ඇස් දෙකත් එක්ක උඩ නිලං කරලා යනවා. මේක බැලුවා. අරපන් දොර. ආ බැරි. ආ මේ බං අර හීනේ දැකපු ගෙදරම තමයි බං. අන්න අර ඇතුලේ නේ හෝල්මන හිටියේ. යන්නත් නිකන් මොකද්ද? හරි. ඕන හුන්නස් ගෙඩියක් එන්නේ කියලා අරපන් කොන්නෝ. ආ මොකෙක්වත් නෑ නේ. මේත් ඊ දොරක් අරින සද්දයක් ඇහුණද කියලා කියාපන් මට. හරි දොරක් අරින සද්දයක් ඇහුණා මට දැන් කමෙන්ට් එකක් දාන්න මේ වීඩියෝ එකට. මේ දැන් දාපන්. මෙන්න මචං මේ දොර මේ ගේම් එක මචං මේක බලලා ගහනවා නම් අනිවාර්යෙන් බං මෙන්න මේ දොර ඇරියට පස්සේ වහන්න එපා බං මේ සේරම කළු පාට වෙනවා අන්තිමට කෙල වෙලා යනවා හොඳ. දෙයක් දන්න නිසා කියන්නේ මචං. අපි එහෙමයි. මේ කණ්ණාඩිය මූණ පේන්නේ නෑ මුගේ ලයිට් එක පේනවා. නියම කණ්ණාඩියක් ඒක. මේක අරපන්. අරින්න බෑනේ. ලෑලි ගහලානේ ඉස්සරහින්. කොහෙද අර දොර ඇරුනේ උඩද? නෑ උඩ නෙවෙයි. මේක බං අනිවාර්යෙන්ම බං උඹලා මේ ගේම් එක ගහන ආ මෙන්න මේ දොර ඇරලා තියෙන්නේ. මේ ගේම් එක ගහනවා නම් අනිවාර්යෙන් හෙඩ්සෙට් එකක් දාපන්. මම නම් දාලා නෙවෙයි ඉන්නේ. මං දාලා නැත්තේ මොකද හේතුව කියලා මං කියන්නේ මචං මට දාන්න හෙඩ්සෙට් එකක් නෑ. හෙඩ්සෙට් එකක් ගන්නකන් ඉතින් මෙහෙම තමයි ගහන්න වෙන්නේ. මේ මං හෙඩ්සෙට් එකක් දාන්න කියන්නේ බං මේකෙත් ගහලා තියෙනවා හෙඩ්සෙට් එකක් දාගෙන ගහනවා නම් ගහන්න කියලා. ඒකයි රියල් එක්ස්පීරියන්ස් එක ගන්න එපා බං. ඉතින් කරන්න දෙයක් නෑ මේක දාන්න ඕන නිසා මං මේ කරන්නේ. මේ මොකෙද්ද මේ? උන්ගේ ඔළුවට මේ ඉදි කටු දුවන් ගහලා තියෙන්නේ අර චීන එහෙම බලලා ඇති අර මේ ඇඟට කටු ගහන්න බං අර ලෙඩක් එහෙම හැදුණා. ඉන්නේ ඒ වගේ දුව. ගාන බලාගෙන උස්සලා පොළවේ උඹ. මෙන්න බං ටීවී එක මට. උඹ මහ පර බල්ලෙක් බං. ඉන්න හැටි විතර මල පෙරේතයා පොළවේ ගහපු වගේ. මේ දොරවල් අරින්න බැරිද දන්නේ බෑ. මේක බං මේ සමහර දොරවල් වල විතරයි බං අර දකුණු පැත්තේ යටින් අතක් පෙන්න. මේ මක්ක බං මේ පින්තූර බං මේ හත් අම්මට ඊ මුන් දොර වහනවා බං සමහර වෙලාවල මේ ගැහෙනවා. මේ බං මේ මොකෙද? හරියට හරි ෆෝන් එකත් ඉවරයි වගේ. හරියට හරි ඉවරයි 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 මහත්තයෝ ඉවරයි. හරි. ඈ? මගේ ටෝච් එක කෝ බං? ලයිටුත් ඇවිල්ලා. මේ ෆොටෝ එක කෙලින් කරලා හදන්න බෑ. කෙලින් කරලා හදන්න විදියක් නැහැ නේ මේකේ මොකෙක්වත් නැහැ. ඈ? ඒ මං ටීවී බලන්න මෙතෙන්ට ආවේ නෑ. ඒ අනේ. අනේ මහත්තයෝ. ඒ උඩු මහත්තයෝ. නෑ. අනේ මොකද? ඊ දොර දුවනවා. ඊ දුවනවා. අනේ මහත්තයෝ මොකුත් කරන්න බෑ අනේ. අනේ මේ මොන වලද මේ එක මේ? දුවපන් මහත්තයෝ. අනේ එපා අනේ එපා අනේ එපා නෝ ජීවත් වෙන්න නෑ බං. දුවපන්. මූට වේගෙන් දුවන්න බැරිද කියලා කියපන්කො බං. කොහාට හැරෙන්නේ? කොහොමද හැරෙමු යමු. හරි අවුලක් නෑ. හැරෙමු හැරෙමු හැරෙමු. හරි. පසුපස එකට දිග් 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 ගානවා බං. දුවපන් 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 දුවපන්. දුවපන් බං දුවනවට වැඩිය කරන්න දෙයක් නෑ උඹට ඔතන. නෑ නේ? මං මෝඩ බල් බල්ලෙක් බං මං. මොන ලබ්බකටද ගියා බං අතෙන්ට ගියා. ආපහු දැන් පපුවත් එක්ක දාලා යනවා. දුවපන්. මේ ඒරකුන් දැල් ගහලා තියෙනවා. මේ දොරක් කැරපන් බං. ඉස්සරහට එන ඉස්සරහට දොරවල් වහන්න. ඕක අසින දෙන්න බං මේ ගික්කියෙන් කාලෙකින්. අනේ සෝරි මහත්තයෝ. අනේ කරදරයක් වුණා නම් සමා වෙන්න ඕන. අනේ යනවා. හරි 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 ගැව්වේ නෑ ගැව්වේ නෑ ගැව්වේ නෑ. දුවපන්. හරි දොර වහපන්. එළකිරි. එළකිරි. තාම දැන් සවුන්ඩ් එක නෑ. මේ මෙන්න මෙතන මොකක් කලින් දොරක් ඇරුණා. මේ ගාට යන්න බෑ. අනේ මහත්තයෝ අනේ අනේ යනවා අනේ. අනේ ගංගා. ඉතින් ඇත්තටම මේක නම් ෆැෂන් කරපු එකක්ද කොහෙද බං? අනේ අම්මේ මුගේ ආච්චිට හාල් කරලා පැත්ත දාලා කවන්න එපා. Yeah. මූ නම් මහා බූ මහා මට කියන්න තේරෙන්නේ නෑ මූ මහා අම්මා අමු මමු මුහුදු හුලවාලියේ මූ. මල පෙරේතය බලපන් බං හීන බලලා අපි බලන හරි අපි බය වෙනවා හීන වලට. ඒක වෙනම කතාවක්. ඒ වුණාට ගහන්නේ මමනේ බං මේක. කටත් එක්ක රිදෙනවා කියවලා කියවලා. ඇරපන් ඕක. අඩෝ කරුවලේ ටෝච් එක ගහන්න හරි. එළ කිරි මචං. දැන් කොහෙද යන්නේ කියන්නේ? මේ ආ ජනේලය. බලපන් ජනේලෙන් එළියවත් පේන්නේ නැහැනේ. ගේම් එක හැදුවේ මොකාද කියලා කවුද කියලා දන්නවද කියලා කියාපන් මට. කොහෙද දන්නේ නැහැ දැන් යන්න තියෙන්නේ. ආ මම මේ උඩ තට්ටුවේ ඉඳලා තියෙන්නේ බං. උඩ තට්ටුවේ දොර ඇරියේ කවුද? මේ පැත්තට යනවද මේ පැත්තට යන ගිහිල්ලා වැඩක් නැහැ. මේ පැත්තෙන් අපි මුලින්ම ආවේ. පැත්තේ ගන්න දෙයක් නෑ. මේකෙත් වැඩක් නැහැ. ලෑලි ගහලා මේක අරින්න පුළුවන් ද නෑ ආයිම. බෑ බං බෑ. මචං මං මුලින් කිව්වා වගේ ලයික් එකක් දාවන් බං උඹ බං මං අර අර වෙලාවේ කියලත් උඹ දැන් දෑවේ නෑනේ බං ලයික් එකක්. දාවන් බං ලයික් එකක්. නැත්තම් උඹ දාන දැනගනින් ගේම් එක ඇතුළට ඇදලා. පරයා. මේ දොර කලින් වහලා නේද බං තිබුණේ? කවුද බං ඇරියේ? අම්මට. මේ මොකක් වෙලාද බං මේ? ෆ්ලැට් වලද බං? උඩට යමන් බලන්න. අත්ත බිඳේ පය බුරුලෙන් තබා පලයන්. හරි. මම කිව්වනේ පය බුරුලෙන් තබා පලයන්. අයියෝ බං. අර බලපන් දොර දුවනවා ආයිම. උතන යන්න බැරිය. අඩෝ අනේ ඇරුණ බං. ආ ඊ මේ මං ආපු තැනමනේ බං. ඌ බං උඩ තිබිච්ච හිල. යංග මොන හු මේ ලබ්බස්ස කටු කම්බි ඇද්දේ කවුද කියපන්කෝ. අර නම් බං ඔය වැටවල් ගහද්දි නේ ඔය තාප් අදින්නේ බං. මේ දැලකුක් ගහලා මේ ලබ්බස්සේ ඒ පාර. ඊ පොඩි එකෙක් කන්න සද්දයක් නෑ උඹලට. මේ වැස්සේ යන්නත් බෑ. මෙන්න මේ දුර මේ පැත්තෙන් යන් බං. මොන මොන ලම්බකයක්ද කියපන්කෝ බං මේක බං. මෙන්න මේක කල්ලෙන් ගිහලා තමයි කෙලවුනේ. බලපන් ඒකේ කටු කම්බි ඇදලා ඒ පාර. කටු කම්බි ගහන දැනගනි රෝල් කරලා පුකේ ගේම් එක හදපු එකාගේ බං. දැනගනි. පරයා. මේ කුස්සියනේ. මචං මේ ගේම් එක වගේ මේ ගේම් එක බලන බලන ඔයාලා මේ කැමති ගේම්ස් තියෙනවා නම් මට කියන්න මේ කමෙන්ට් එකක් දාන්න. මං වැඩිම ඉල්ලීම මත ඒ ඉල්ලන ගේම් එක මම රෙකෝඩ් එකක් කරලා දානවා. හරි. දැන් දැම්ම ලයිව් නම් කරන්න බෑ. බලමු ඉස්සරහට. ඇරපන් දොර. අම්මට හුඩු. ඊ අර දොර ගිහිල්ලා නේ බං. මල හත්තු කුලප්පුවක් එන්නේ ඒ පාර මොන නස්ගිරියෙක් එයිද දන්නේ නෑ බං. දුවපන් බං. ඊ බං මුට මීට වැඩිය හයියෙන් යන්නම බැරිද කියලා කියපන්කෝ බං මට. ඔය දොර ඇරපන් ටක් ගාලා. ඒ හුක්ක. අනේ අක්කේ අනේ අරපන් උත්ත දොර දොර ඇරපන් පටයෝ. හරි උතර. දුවපන් දුවපන්. හරි මේ කට්ටිය කටු යන්නනේ. අනේ මාත් බය නෑ යකෝ. වර කාපන් මාර. බලු බැලු අර බැලු. කටු කඳු වල කටු ඉවරයි බං. ජල වීථිකාව. ඊට ගැස් නෑ කියලා හරි. අනේ බං දුවපන් යකෝ. අනේ අම්මේ. කටු කඳුලේ ගේන්න නැහැ කියලා ගහනවා. ටක් ගාලා දුවපන්. දුවපන් දුවපන් දුවපන්. ඔක මචං ඇතුළට. අර ඇඳ වලට බලයි. එළකිරි. දැන් හොයාගනින් බලන්න මාව. හොයන බොරු මචං. මේ අම්මට ඊ ආවා මචං. හරි ඇඳ පල්ලෙන් බලන්න මේ හොයාගන්න බෑ මචං උඹට. හරි. අපි විහිළුවක් කරේ අක්කේ මං විහිළුවක් හදන්න නැහැ ඒක. හරි. අපි දුර මගේ එළකිරි. අයියා. ඒක හිරියක් නෙවෙයිද කොහෙද නේ? අඩෝ ඒ වුණාට ඒකේ ලස්සනයි නේ බං. අර ලේ ටික එම්පි දාලා ගත්තා නම් සුපිරි කෙල්ල. එළි වෙලාද බං? මීදුම වගේ මම දැක්කේ. ආරක හීනයක් නෙවෙයි මං හිතන්නේ බං. ඇයි බං මේ කම්බි කටු එහෙම ඇදලා තිබ්බනේ බං. ඊ හෙන කාම් මියුසික් එකක් ඇහෙනවා හරි. අඩෝ ඒ මියුසික් එක නම් ලස්සනයි ඈ. අඩෝ. බලපංකෝ ඉතින්. මේ වහල මචං මේක විතර ඇරලා තියෙන්නේ. ඉවරක් දන්නේ නෑ ගේම්. ඉවර වුණොත් නම් හොඳයි මගේ අම්මෝ. අඩෝ හිම වැටිලා බං. අඩෝ ලංකාවෙත් හිම වැටෙනවා නම් මරුනේ බං. මං හිම වලට පට්ට කැමතියි බං. අඩෝ බං. බලපන් ලස්සන. අඩෝ. ගේම් එක ඉවරයි මං හිතන්නේ බං. හරි එහෙනම් මචං එළියට ආව කොහොම හරි. මචං මලක් කරගත්තා. මට මොකද ඉවරයි. හරි හරි ඇතුළට දාලා කම්බි වලින් දොරත් ඇරුවා. අම්මපා අයියෝ අපරාධي අච්චර මහන්සියෙන් එළියට ගියේ බං. හරි එහෙනම් ගේම් එකත් ඉවරයි මචං. හරිද? දැන් උඹලා මේ වීඩියෝ එක මෙච්චර වෙලා බලලා මං දැන් දෙපාරක් කිව්වා. මේ තුන්වෙනි පාරටත් කියනවා. හරිද? ගේම් එකට ලයික් එකක් දාපන්. ගේම් එක දැන් වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට කමෙන්ට් එකකුත් දාන්න. හරිද? සබ්ස්ක්‍රයිබ් කරපු නැති අය ඉන්නවා නම් සබ්ස්ක්‍රයිබ් පාරකුත් දාලා බෙල් අයිකන් එකත් ඕල් දාගෙන තියාගන්න. හරිද? ඊට පස්සේ මං වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට නොටිෆි එකක් එනවා. හරිද? ඊට පස්සේ නොටිෆි එකෙන් ගිහිල්ලා ඉවරලා මං අලුතෙන් දාපු වීඩියෝ එකකුත් බලන්න පුළුවන්. හරිද? ඒක නිසා ලයික් එකකුයි කමෙන්ට් එකකුයි සබ්ස්ක්‍රයිබ් කරලා තියාගෙන ඉන්න. එච්චරයි. එහෙනම් මචං අපි ගියා..